ඔයාලගේ WhatsApp එකත් වෙන කෙනෙක් යූස් කරනවද? නැත්නම් ඔයාලගේ WhatsApp එකට පාස්වර්ඩ් එකක් දාගන්න දන්නේ නැද්ද? ඔයාලා දැන් ඔයාලගේ WhatsApp එකට යන්න. WhatsApp එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් උඩ ඉරි කෑලි තුනක් තියෙනවා. ඔයාලා එතන ටච් කරන්න ඕනේ. ටච් කරාට පස්සේ ඔයාලා සෙටින් අයිකන් එකට යන්න ඕනේ. ඔයාලට බලා ගන්න පුළුවන් account කියලා තියෙනවා. ඔයාලා එතන ටච් කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන් two step verification කියලා තියෙනවා. ඔයාලා එතන ටච් කරන්න. ටච් කරාට පස්සේ ඔයාලට මෙතන turn on කියලා බටන් එකක් තියෙනවා. ඔයාලා මෙතන turn on button එක ටච් කරන්න. ටච් කරලා ඔයාලා කැමති අංක හයක් ටච් කරන්න. ඔයාලට දෙපාරක් ඔයාලගේ පාස්වර්ඩ් එක ගහන්න එයි. ඔයාලා ඒ විදිහට දුන්නට පස්සේ ඔයාලා මෙතන save button එක ටච් කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන් නැවතත් අපේ චාට් එකක් කරලා තියෙනවා add email කියලා. ඔයාලා එතන skip කරන්න. නැත්නම් ඔයාලට කැමති නම් ඔයාලට email එකක් දෙන්නත් පුළුවන්. ඔයාලා එතන skip කරන්න. ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලා නැවතත් හෝම් පේජ් එකට එන්න. ඔයාලා මේ පාස්වර්ඩ් එක දුන්නොත් ඔයාලගේ WhatsApp එක ඕපන් වෙනවා. ඔයාලගේ WhatsApp එක කාටවත් ඕපන් කරන්න බෑ. ඔයාලටත් මේ වගේ යූසබල් වීඩියෝ බලන්න මාව ෆලෝ කරගෙන යන්න, ලයික් එකක් දාගෙන යන්න, තව කෙනෙකු බලන්න ෂෙයා කරන්න.